Hello guys, ඉතින් Garage Shop YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අපි ඔයාලගේ අතේ තියෙන බජට් එකට හරියන ෆෝන් එකක් ගෙනලා තියෙනවා. ඉතින් මේ ගොඩ දෙනෙක් දන්න Oppo A3s phone එක. ඉතින් අද මේකේ ප්‍රයිස් එක කොහොමද ගන්නෙ, කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවද, හැම දෙයක්ම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන තාම ඔයාලා Garage Shop YouTube channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all කියන එක දෙන්න. ඉතින් අපි වීඩියෝ එක දැම්ම ගමන් ඔයාලා ගාවටම නොටිෆිකේෂන් එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් guys මේ ෆෝන් එකේ කලර්ස් ගැන කතා කරොත් එහෙම කලර්ස් තුනකින් දැනට ස්ටොක් වෙලා තියෙනවා. ඉතින් මේකේ බ්ලැක් කලර් එකත් අපි ගාව තිබුණා. ඉතින් බ්ලැක් කලර් එකේ ස්ටොක් මේ වෙලාවේ ඉවරලා තියෙනවා. ඉතින් මේ කලර්ස් තුනෙන් ඔයාලට අපෙන් දැනට මිලදී ගන්න පුළුවන්. පින්ක් එක, රෙඩ්, බ්ලූ. ඉතින් අද ඔයාලට බලන්න පුළුවන් මේ වර ඉම්පෝට් කරන ෆෝන් එකක්, බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් තියෙන ෆෝන් එකක්. ඉතින් මේක යූස් ෆෝන් එකක්. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේක අර ලංකාවේ යූස් ෆෝන් එකක් නෙවෙයි, අපි රටින් ගේන ෆෝන් එකක්. ඉතින් මේක අර රිෆර්බිෂ් ගණයට තමයි මේක අයත් වෙන්නේ. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් බ්‍රෑන්ඩ් නිව් කියලත් සමහර අය ඕන තරම් මේක ප්‍රයිස් එක වැඩි කරලා විකුණන අය ඉන්නවා. ඉතින් බොක්ස් හදලා බොක්ස් වලට සීල් එකක් ගහලා එහෙම විකුණන කට්ටියත් ඉන්නවා. ඉතින් මේක යූස් ෆෝන් එකක්. හරි, මං දැන් ඔයාලට එක ෆෝන් එකක් අරන් පෙන්නන්නම් කොහොමද තත්ත්වය කියලා. ඉතින් මං මේ තම්බ්නේල් එකේ දාලා තිබ්බ ඔයාලා දකිනද 7 plus හැඩති ෆෝන් එක කියලා. ඉතින් මේක හේතුව තමයි මොකද 7 plus එකෙත් කැම් එක එන්නේ මේ විදිහටමයි. ඉතින් මේ විදිහට මේ පෙනුමම තියෙන ඔන්න ෆෝන් එක. ඉතින් ඒක මං 7 plus කියලා හැඩති ෆෝන් එක කියලා දාන්නත් හේතුව. මට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපිට ඊයේ තමයි ස්ටොක් එකක් ආවේ. ඒකයි මම අද වීඩියෝ දාන්න හිතුවේ. අපි බලමු දැන් මේක කොහොමද කියලා. ඉතින් මේකෙත් ඔයාලට බලන්න පුළුවන් ෆුල් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එකක් තමයි මේකෙත් එන්නේ. ඉතින් හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් මේකේ ඩුවල් සිම් පහසුකම එනවා. ඒ කියන්නේ එකපාර සිම් දෙකක් දාගන්න පුළුවන්. ඒ වගේම චිප් එක දාගන්නත් පුළුවන්. ඉතින් සමහර ෆෝන්ස් වල තියෙනවා ඩුවල් සිම් වුණාට සිම් දෙක විතරයි දාන්න පුළුවන්, චිප් එකක් වෙනම දාගන්න බෑ. එතකොට සිම් එක චිප් එක එහෙම තමයි දාන්න පුළුවන්. ඉතින් මේකේ එකපාර තුනම දාගන්න පුළුවන්, සිම් දෙකයි චිප් එක තුනම දාගන්න පුළුවන්. ඉතින් සවුන්ඩ්ස් එකත් හොඳට තියෙනවා අපි මේවා. ඉතින් අපි ෆෝන්ස් one by one ඔක්කොම චෙක් කරලා තමයි ඔයාලට සෙල් කරන්නේ. ෆේස් ලොක් පහසුකමත් මේකේ දීලා තියෙනවා. ඉතින් guys මේකේ බැටරි එක ගැන කතා කරොත් එහෙම මිලි ඇම්පියර් 4230ක ෆාස්ට් චාර්ජින් සපෝට් කරන බැටරි එකක් තියෙනවා මේකේ. ඒකට බලන්න පුළුවන් මෙතන තියෙනවා, Oppo A3s, 6 128 GB RAM එකයි ROM එකකුත් තියෙනවා, ස්ටෝරේජ් එකකුයි. ඉතින් ඒ දෙකම බූස්ට් කරලා තමයි එන්නේ. ඔයාලට ඔරිජිනල් RAM එක, 464 තමයි මේකේ එන්නේ. හරි. ප්‍රොසෙසර් එකත් ඔක්ටා කෝර් ප්‍රොසෙසර් එකක් තියෙනවා. ඉතින් ඔයාලා බලන්න පුළුවන්. ඉතින් මේ ගෙවන ගානට ඇත්තටම කිව්වොත් ගොඩක් වටිනවා. මේකේ ඔයාලට එදිනෙදා වැඩ කරගන්න පුළුවන් RAM මේ ඇප්ස් ඔක්කොම වැඩ කරනවා. WhatsApp, Facebook, TikTok, Pikmin, Free Fire games ගහනවා නම් ගේම් එකක් ප්ලේ කරගන්න. ඉතින් මේ ඇප්ස් ඔක්කොම වැඩ කරන මේ ගෙවන ගානට ඔයාලට ගොඩක් වටින ෆෝන් එකක්. මේ විදිහට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට වැඩක් කරගන්න ගෙවන ගානට ඇත්තටම කිව්වොත් වටිනම ෆෝන් එකක්. ඉතින් මේකේ ඩිස්ප්ලේ ක්වොලිටි එක ගත්තත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා බලන්න පුළුවන්. හොඳ බ්‍රයිට්නස් එක වැඩි කරාම හොඳ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම ලං කරලා පෙන්නන්නම්. මේ ෆෝන් හීරලාවත් නෑ, ඔක්කොම අර ඉම්පෝට් කරන ෆෝන් එකක් බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් එකෙන් අපෙන් ගන්න පුළුවන්. ඉතින් ගයිස් මේක දැන් ඔයාලට මං කැමරා ක්වොලිටි කොහොමද කියලා පෙන්නන්නම්. ගයිස් කැමරාවත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා, ගෙවන ගාන ඇත්තටම කිව්වොත් වටිනවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. පෝට්‍රේට් පහසුකම් දීලා තියෙන, ඒ වගේම ස්ටිකර් දීලා තියෙනවා. ඉතින් හොඳ කැමරාවක් තියෙනවා ඇත්තටම කිව්වොත්. ඉතින් ගයිස් ඉතින් ඔයාලට දැන් මේක මම ප්‍රයිස් එක සඳහන් කරොත් එහෙම, ඔයා රුපියල් 10,500කට මේ ෆෝන් එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් කලර්ස් තුනකින්ම තියෙනවා. ඉතින් ඔයාලා වීඩියෝ එක දැන් පහු වෙලා බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් අලුත් ප්‍රයිස් දැනගන්න, ඒ වගේම කලර්ස් මොනවද තියෙන කියලා දැනගෙන ඕඩර් එකක් දාගන්න. ඉතින් මේ හැමදේම ඔයාලට පුළුවන් අපිට WhatsApp වලින් මැසේජ් එකක් දාලා දැනගන්න. ඉතින් 077 570 18 70 කියන WhatsApp number එකට කතා කරලා පුළුවන් ඕඩර් එකක් දාගන්න. ඉතින් ලංකාවේ ඔයාලා කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම ඔන්න අපි දීලා තියෙනවා. ඉතින් ඔයාලට කෑෂ් ට්‍රාන්ස්ෆර් කරලත් ගන්න පුළුවන් කාට හරි ගිෆ්ට් එකක් එහෙම යවන විදිහට. නැත්තම් කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම දීලා තියෙනවා. ඔයාලට ෆෝන් එක ආවට පස්සේ කුරියර් එකට සල්ලි දීලා ගන්නත් පුළුවන්. ඉතින් ඒ පහසුකම් දෙකම අපි ඔන්න ඔයාලට දීලා තියෙන. ඉතින් ගොඩ දෙනෙක් ඉන්න ඔන්ලයින් ප්‍රයිස් එක ටිකක් අඩු කරලා දෙනවා. ඉතින් සමහර අය ස්කෑම් කරන කට්ටිය ඉන්නවා. කෑෂ් දැම්මට පස්සේ බ්ලොක් කරලා ඔයාව එහෙම කරන කට්ටිය ඉන්නවා. ඉතින් අපේ මේකට අපි වොරන්ටි එකකුත් දෙනවා. ඉතින් ප්‍රයිස් එක අඩුයි කියලා වොරන්ටි දෙන්න නැතුව ඉන්නේ නැහැ. දවස් 10ක ෆෝන් ටු ෆෝන් වොරන්ටි එකක් ඔන්න අපි දෙනවා ඔයගලන්ට. ඒ කියන්නේ ෆෝන් එකේ මොන හරි ඉෂුව එකක් ආව කියන්නකෝ. දැන් අපි ඔක්කොම one by one check කරලා තමයි තියෙන්නේ. ඉතින් සවුන්ඩ්ස් චෙක් කරලා, චාර්ජින් චෙක් කරලා ඔක්කොම චෙක් කරලා තියෙන්නේ. ඉතින් හදිසි හරි ඔයාලට ෆෝන් එක යූස් කරද්දි දවස් 10ක් ඇතුළත ඉෂුව එකක් ආව කියලා හිතන්නකෝ. එතකොට ඔයාලට පුළුවන් අපිට ඒක එවලා පෝස්ට් ඔෆිස් එකෙන් හරි ලේසි විදිහකින් අපිට එවලා ඒක මාරු කරගන්න පුළුවන්. ඉතින් මාරු කරගන්න මේ සති දෙක තුන යන්නේ නෑ. ඔයාලා දැන් අද එව්වොත් අපිට හෙට ආවොත් එහෙම අපි හෙටම කුරියර් එකට දානවා. ඉතින් මේක සති ගණන් බලන් ඉන්න ඕනේ නෑ. සමහර අය වොරන්ටි මාස 3ක් දෙනවා කියන හින්දා සොෆ්ට්වෙයාර් වොරන්ටි. ඉතින් මේකට සොෆ්ට්වෙයාර් ලයිෆ් ටයිම් වුණත් දෙන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. එහෙම ෆේක් වොරන්ටි දෙන්නේ නෑ. අපි ජෙනුයින් වොරන්ටි එකක් දෙනවා. ඉතින් සමහර අය ෆෝන්ස් දීලා යන්නේ කියලා එහෙම නෑ. ෆෝන් එක අපිට ආවොත් අපි චෙක් කරලා බලලා ඊට පහුවෙනි දවසේ හරි එදාම පුළුවන් එදාම ඔයාට කුරියර් එකට දානවා. ඉතින් එහෙම තමයි ගයිස් යන්නේ. ඉතින් මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් අපිට දැන්ම කතා කරන්න. ඉතින් අපි ගාව මේක පාර්ට්ස් ඔක්කොම තියෙනවා. ඒ කියන්නේ back cover, box, charger, hand free, tempered back cover මේ ඔක්කොමත් එක්කත් මිලදී ගන්න පුළුවන්. රුපියල් 2500ක් වෙනම ඇඩ් වෙන ඒවත් එක්ක ගන්නවා නම් එහෙම නැත්නම් මේ ප්‍රයිස් එකට ඔයාලට ෆෝන් එක විතරක් ගන්න පුළුවන් රුපියල් 10500කට. ඉතින් ගයිස් දැන්ම කතා කරන්න අපි ගාව රුපියල් 10000 ඉඳන් හොඳ කන්ඩිෂන් ෆෝන්ස් තියෙනවා. ඔයාලට මම එකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ Vivo Y93 එක. මේක රුපියල් 10000 වෙන්නේ. ඉතින් මේ ෆෝන්ස් තියෙන අපි කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉතින් ඒවත් බලන්න. ඒ වගේම Vivo Y17 phone එකක් තියෙනවා. ඉතින් අපි ගාව Oppo A31 තියෙනවා. ඉතින් ඒකත් බලලා ඕඩර් එකක් දාගන්න ගයිස්. ඉතින් ප්‍රයිස් එක Vivo Y17 අපි දෙන්නේ 13500යි. ඒ වගේම Oppo A31 එක දෙන්න රුපියල් 14500. ඉතින් ඒවත් ෆෝන්ස් තියෙන අපි ගාව. ඉතින් ගයිස් එහෙනම් අපි අදට ගිහින් එන්න. ඉතින් අපි වීඩියෝ එක කෙටිව ඉවරයක් කරනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් ගයිස් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්..